කොහොමද ඔයාලට? පිළිගන්නවා අපේ channel එකෙන් ගෙන පළවෙනි වීඩියෝ එකට. ඉතින් ආරාධනා කරනවා වීඩියෝ එකට ලයික් කරලා channel එකට subscribe කරලා අපිත් එක්ක දිගටම රැඳී සිටින්න කියලා. අපි අද කතා කරන්නේ iPhone එකේ තියෙන මොඩල් නම්බර් එක භාවිත කරලා ඔයාලගේ ෆෝන් එක ඔරිජිනලි ඇවිල්ලා තියෙන රට බලන්නේ කොහොමද කියලා. ඉස්සරවම ඔයාලට මේකට සෙටින් වලට යන්න වෙනවා. ඊට පස්සේ ජෙනරල් ඔප්ෂන් එකට යන්න. ඊට පස්සේ about එකට යන්න. දැන් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් මොඩල් නේම් එකට යටින් තියෙන මොඩල් නම්බර් එක. හරි. දැන් අපිට මේ මොඩල් නම්බර් එකේ ඇල ඉරට ඉස්සරහින් තියෙන අකුරු දෙක හෝ එක තමයි මේකට ඕන වෙන්නේ. සමහර ෆෝන් වල අකුරු දෙකක් තියෙන්න පුළුවන්. මගේ ෆෝන් එකේ නම් තියෙන එක අකුරයි. අපිට දැන් මේක මතක තියාගන්න වෙනවා. හරි. දැන් සෙටින් වලින් බැක් වෙන්න. ඊළඟ විදිහට අපිට Chrome එක ඕපන් කරගන්න වෙනවා. Chrome එකට ගිහිල්ලා සර්ච් බාර් එකට ටච් කරලා සර්ච් කරන්න iPhone country code කියලා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් එන රිසල්ට් වල උඩින්ම තියෙන ලින්ක් එක ඒකට ටච් කරන්න. හරි. දැන් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ මොඩල් නම්බර් වලට අදාළ කන්ට්‍රි කෝඩ්ස් ටික. ඔයාලට මෙතන පේනවා ඇති මගේ ෆෝන් එකේ තිබ්බ J අකුරට අදාළ රට විදිහට ජපාන් කියලා බලා ගන්න පුළුවන්. හරි, මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා. එහෙනම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න. ඉදිරියේදී මෙවැනි වීඩියෝ එකකින් හමු වෙනතුරු සුබ දවසක්.